අතහැර දමා යන්න යන ස්වාමියා දෙස බලලා මෛත්‍රියෙන් උඹට යහපතක්ම වේවා කියලා සාධුකාර පවත්වන ගෑණියක් නරේන්ද්‍ර මහත්තයා මේ ලෝකේ කවදා හොයන්නද? ජාතියේ උපනත් මෙහි සියවන්නේ මේ ජාතියේ ඇයි මං තනි කර යන්නේ? අර ටික කියලා ඉවරලා මෙතනින් ප්‍රශ්නයක් අහනවා. ඇයි මෙහෙම වුනේ? ඈ හිතනවා. ඊළඟට කියනවා රුව ඇති පුතුන් වැදුවා මං වැරදි. රුව ගුණ තේජසක් මගේ අඩු වුණාවද? ගරුසරු නැතිකමක් මාතින් යෙදුනාද? ඇය 100ට 200ක් විශ්වාස කරනවා එහෙම වුණේ නෑ, එහෙම වුණේ නෑ. මගේ අතින් මට මාව විශ්වාසයි. ඒ හින්දා පෙර සංසාර ගමනේ පැතූ දෛවඥයන් කී පරිද්දෙන් බුදු වෙන්නමද යන්නේ. එහෙනම් ඔබට බුදු බව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බලන්නකෝ බිරිඳ..